තරගය ආරම්භ කරමු. නැවතත් තරගය ආරම්භ කරමු. සඳමාලි පට්ට බැල්ලි. ඒකිත් අතෙන්ට ගිහිල්ලා ඒකි පටන්ගෙන බං වලිය මේ කවුරුත් ගහ ගන්න හදන්න එපා. හරිද? ඔයාලට ගැහුවොත් ඔයාලා ඉවසන් ඉන්න ඕන මගේ වෙඩි පාර එනකන්. මොකද එතකොට මචං අර කලින් අර නම් ටික යන උන් මං කෙලින්ම තරඟාවලියෙන් ඉවත්. මොකද උන්ට ආයෙ මචං කවදාවත් ගිෆ්ට් එකක් ගන්න බැහැ. ඒතර උඹලත් මචං උඹලට ගහනවා කියලා උඹලා ගහලා ඌව මැරුවොත් උඹලටත් මචං ගිෆ්ට් එක නැති වෙනවා කවදාවත්. මේ අර සූට බලන්න බලන්න මොකටද මේක වෙන්නේ? සමා වෙන්න ඉතින් ඈ සමා වෙන්න. කරන්න දෙයක් නෑ. මොකටද මං උඹ ඕකට බැස්සේ? මම හිතුවා උඹ මට වෙපන් එක දාන්න නැති කියලා මං අතින් ගහන්න කිව්වා. ඌ මට වෙපන් එකක් දාලා ඉවරයි. කරන්න දෙයක් නෑ සුද්දා. ඌ හොඳ එකෙක්. හැබැයි ඌ හොඳ එකෙක්. චුකි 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 වෙනුවෙන් බොයිස් හැමෝම මේ දෙන්න ඔයාලගේ ගුණ මේකක් දෙන ගුණ වර්ණනාවක් කියන්න. චුකි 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 චු සියලුම ක්‍රීඩකයින් වෙපන් එකක් හොයාගත්ත විගස ආරම්භක ස්ථානයට යන්න. සියලුම ක්‍රීඩකයින් ආරම්භක ස්ථානයට යන්න. ආච්චිට හාල් කරන්න එපා, මාත් එක්ක ලව් කරන්න එන්න එපා. ඒකින්ද යන්න සියලුම ක්‍රීඩකයින් ආරම්භක ස්ථානයට පිටත් වන්න. සියලුම ක්‍රීඩකයින් ඉක්මනට යන්න. නැත්තම් මට තරහ යනවා. සියලුම ක්‍රීඩකයින් ආරම්භක ස්ථානය කරා ඉතාමත් ඉක්මනින් පියනකපන්. මේක ඒත් එක්කම බිල්ල ලයිට් එකේ දාන්නේ. ඒ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න හැමෝම. මට වෙපන් එකක් ගන්න බැරිද? පුළුවන් දෙයියනේ පුළුවන්. ඇයි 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 කොහෙද යන්නේ කොහෙද යන්නේ? ඕකෙන් තෝ මොනාද ගන්නෙ? ලබුකිස්තාන් ගොනෝ. ඔය කොහෙද යන්නේ? පුකට වෙඩියක් තියෙනවා පලයන් මෙහෙට. අරුන් ගහ ගන්නවත් දන්නේ නෑ දැන්. ඔයි පලයන්කෝ අනේ ඇයි බං වදයක් වෙන්නේ? ඇයි බං වදයක් වෙන්නේ? මේ අර ග්‍රීන් ක්‍රිමිනල් හරකා. ගහ ගන්න එපා ඉඳහන් බං එනකන්. මේ බලපංකෝ මේ ගොන් ගොන් මෝඩියෝ මචං. හරිනේ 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 මං වෝල් එක කෙළියෙන් මචං අනිත් පැත්තට. මේ පයින්න පුළුවන්. පයින්න පුළුවන්. මචං ඇතුළට පලයන්කෝ. ඇතුළට පලයන්කෝ මෝඩයෝ. පලයන් ඇතුළට. ඇතුළට යන්න මේ එන්න බං. මේ මෝඩියෝනේ බං මේ මෙතෙන්ට ගියා මෙහෙම පැන්න මේ පයින්න පුළුවන්. පලයන් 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 හරි දැන් පලයන්. මචං මෙන්න මේකට පැනපන් මචං මෙහෙම පැනපන් මෙහෙම පැනපන්. යකෝ සිංහල තෙරියමා ආ තම්බි පලයන් පල්ලෙහාට තංගච්චි පල තංගච්චි මේ ජංගි ගෑණි පල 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 ඇතුළට මොනවා මෙතන ආ උඩ නගින උන්ට ගහලා ඔගේ ඔය ඉතින් අපි තරගය ආරම්භ කරන්න යන්නේ. ගාගනියව් ගාගනියව් මරාගනියව් අන්න වෝල් එකක් ගහගත්ත දෙන්නේ. ආ කමන්නේ ඒක ඇතුළට වලියා. ඕකේ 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 ආ Double kill. පීකුදු ගොනා පලයන් ඇතුළේ ගහගෙන යව්. මෙන්න මු Triple kill. ඕකේ බොයිස් මං හිතන්නේ අවසාන මේ තරඟයේ මෙලෝ රහක් නැති වුණානේ. ඒ අවසාන දෙන්න ඉන්න හෝයෝ මම තරඟෙන්නේ මං තරඟාන්විත පුද්ගලයෙක් මචං. ඕකේ බොයිස් අවසාන දෙන්න අතර මචං මහා ඕකේ අපි කිව්ව එක දිනා ගන්න විටේ හන්සෝ. මේ හැබැයි.